හැමෝටම සුබ දවසක්. ඉතින් ඔන්න තවත් අලුත් වීඩියෝ එකකින් ඇවිල්ලා තියෙන්නේ. අද කියා දෙන්න යන්නේ ඔයා YouTube channel එකක් කරන කෙනෙක් නම් YouTube channel එකට intro එකක් ලේසියෙන්ම free watermark නැතුව හදාගන්න ක්‍රමයක් ගැන. ඉතින් මේ ක්‍රමය මොකක්ද කියලා අපි අද වීඩියෝ එකකින් කතා කරමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් අනිවාර්යෙන් මතක් කරනවා ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මාව subscribe කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද අපේ YouTube channel එකට මෙන්න මේ වගේ free intro හදාගන්නේ කොහොමද කියලා. Panda. I got broads in Atlanta. Just to the lean the family. Credit cards and the scammers. Getting no licks in the band. Legacy. ඉතින් මේ පැන්සොයිට් කියන සයිට් එකෙන් තමයි අපිට ෆ්‍රී ඉන්ට්‍රෝ හදාගන්න පුළුවන් වෙන්නේ. මේකේ කිසිම වෝටර්මාක් එකක් නැහැ. ඉන්ට්‍රෝ එක හදලා අන්තිමට මුදල් ගෙවන්න වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේක තමයි සයිට් එක. මේ අපි සයිට් එක ඇතුළට ගිහිල්ලා අපි බලමු. මෙන්න මේකේ දැන් අපි යන්න ඕනේ මුලින්ම මෙන්න ක්ලිප් මේකර් කියන එකට. මෙන්න ක්ලිප් මේකර් කියන එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඔයාලට මෙතනින් ඕන ලොගින් දීලා ලොග් වෙන්නත් පුළුවන්. නැත්තම් මෙන්න මේ විදිහට තමයි ඉන්ටර්ෆේස් එක එන්නේ. ඉතින් දැන් මෙතන ඔයාට පුළුවන් අලුතෙන් මෙතන එක ස්ටයිල්ස් දාලා ඔයාගේම ඉන්ට්‍රෝ එකක්, ඒ කියන්නේ ඔයාගේම හිතේ තියෙන අයිඩියා එකට 3D විදිහට ඉන්ට්‍රෝ එකක් හදාගන්න පුළුවන් මෙන්න මේව පාවිච්චි කරලා. එහෙම නැත්නම් ඔයාලට දීලා තියෙනවා එක ටෙම්ප්ලේට්ස් මෙතනින් ගන්න පුළුවන්. මෙතන more creations වලට ගියාට පස්සේ ඔයාව තවත් ඉන්ටර්ෆේස් එකකට යනවා. මෙතන තියෙනවා ඔයාලට කැමති එකක් මෙතනින් තෝරගන්න පුළුවන්. මේ වගේ ටෙම්ප්ලේට්ස් ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේවා තෝරගන්න. මෙතනින් නැත්තම් සර්ච් ගිහිල්ලා ඔයාගේ මොකක් හරි වෙනම තියෙන වගේ කැටගරි එකකට වෙනම ඉන්ට්‍රෝ ඒවා හදාගන්න පුළුවන්. ඉන්ට්‍රෝ තෝරගන්න පුළුවන්. ඉතින් ගොඩක් ජනප්‍රිය ඉන්ට්‍රෝ එකක් තමයි මේ Panda ඉන්ට්‍රෝ එක කියන්නේ. ගොඩක් මොඩ්, ඒ කියන්නේ මොඩ් කට්ටිය පාවිච්චි කර ඒ වගේ එකක් තමයි මෙන්න Panda ඉන්ට්‍රෝ එක. ඉතින් මේකේ මෙන්න Panda ඉන්ට්‍රෝ එකට ගිහිල්ලා මෙන්න එතන open in clip මේක. ඒකට ගියේ මෙතන සර්ච් එකේ කරලා Panda කියලා සර්ච් කරා. මම ඔයාලට link එකක් දාන්නම් ඒ Panda ගේ මේකට යන්න link එකක් දාන්න. මෙන්න එතන Panda කියන එකට ක්ලික් කරාම මේ වගේ ටිකක් තමයි එන්නේ. මේකේ මෙන්න open in clip maker. open in clip maker එක දුන්නාට පස්සේ මේ විදිහට ඒක open වෙනවා අර ඉස්සෙල්ලා clip maker එක ඇතුලේ. ඉතින් දැන් මේකේ එඩිටින්ග්ස් ටික අපිට කරන්න තියෙන්නේ. මේකේ මෙන්න එතන ඔයාලට පේනවා මෙන්න වගේ ඇහක් තියෙනවා. ඒ ඇහැ ටච් කරාම අරකේ තිබ්බ අර එක ලයින්ස් ටික එහෙම, ඒ කියන්නේ අපි ඒක හදන්න පාවිච්චි කරපු දේවල් ටික නැති වෙලා අපිට පේන ටික විතරක් ඉතුරු වෙනවා. දැන් මේක අපි ප්ලේ කරාම ප්ලේ දුන්නාම ওই විදිහට අන්න ඒ විදිහට Panda කියන එක හැදෙනවා. ඉතින් මෙන්න එතන දැන් Panda කියන නම වෙනුවට අපේ නමක් දාගන්න ඕන නම් අපි කරන්න තියෙන්නේ මෙන්න එතන මෙන්න මේ බොක්ස් එක උඩ ක්ලික් කරන්න. මෙන්න මේ බොක්ස් එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මෙතන වැහලා තියෙන මෙන්න Panda කියලා ටෙක්ස්ට් කියලා Panda කියලා එකක් කරලා තියෙනවා. අන්න ඒක ටච් කරාම මෙතන තියෙනවා Panda කියන එකත් උඩ ටච් කරාලා ඔයාලට කැමති නම ගහ ගන්න ඕනේ. මේ විදිහට ඒක ක්ලියර් කරලා මෙතනින් මම දැන් ගහ කරනවා hunter කියලා. ඔය විදිහට hunter කියලා ගහලා ඕකේ දුන්නට පස්සේ දැන් මෙතන ඔයාලට පේනවා මෙතන Panda කියන එක වෙනස් වෙලා මෙතන hunter කියන එක තමයි වැහලා තියෙන්නේ. ඉතින් දැන් මම මේක ප්ලේ කරනවා. අන්න ඒ විදිහට දැන් hunter කියන එක වැහලා තියෙනවා. දැන් මේක හැදුවට පස්සේ ඔයාලට මේකේ බෑග්ග්‍රවුන්ඩ් වෙනස් කරන්න පුළුවන්. මෙන්න එතන තියෙන ටූල්ස් ටිකෙන් ඔයාලා ඒව චෙක් කරලා බලන්න. ඉතින් නිකන් ඉන්න ගම මේක අලුත් එකක් හදාගන්න පුළුවන්. දැන් මේක ඊට පස්සේ අපි යන්න ඕනේ මෙතන පල්ලෙහාට ගියාට පස්සේ
මෙන්න එතන තියෙනවා ඩවුන්ලෝඩ් කියලා. මෙන්න එතන පල්ලෙහා තියෙනවා ඩවුන්ලෝඩ් කියලා. ඉතින් අන්නේ ඩවුන්ලෝඩ් කියන එක දුන්නට පස්සේ මෙතනින් ඔයාලට පුළුවන් මේකේ ක්වොලිටි එක තෝරන්න. ඉතින් ඔයාලට පුළුවන් ගොඩක් ක්වොලිටි එකකින් සාමාන්‍ය ක්වොලිටි එකකින් අඩු ක්වොලිටි එකකින් දාගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් ෆෝමැට් එක විදිහට මෙන්න මේ දෙකෙන් දෙන්න. ඉතින් මම දැන් මෙතන බැලන්ස් කියන එක තියලා මේකත් මෙතනම තියලා ස්ටාර්ට් වීඩියෝ රෙන්ඩර් කියන එක දෙනවා. ඉතින් මෙතන ස්ටෝරේජ් එකට allow දෙන්න ඕනි. මෙතන ඊට පස්සේ වීඩියෝ එක රෙන්ඩර් වෙන්න පොඩ්ඩක් වෙලා යනවා. ඉතින් ඒ වෙලාව යනකම් ඔයා සයිට් එක රීෆ්‍රෙෂ් නොකර තියාගන්න ඕනි මේ විදිහටම මෙතන මේක රෙන්ඩර් වෙනකම්. ඉතින් මෙතන ටයිම් ලෙෆ්ට් එකක් වැල්ලා වීඩියෝ එක රෙන්ඩර් වෙන්න පටන් ගන්නේ. ඔය විදිහට වීඩියෝ එක රෙන්ඩර් වෙන්න පටන් ගන්නවා. අපි බලමු වීඩියෝ එක රෙන්ඩර් වුණාට පස්සේ මේක අපේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා. මෙන්න මේ විදිහට අපේ වීඩියෝ එක රෙන්ඩරින් වෙලා ඉවරයි. දැන් මෙන්න එතන ඔයාලට පේනවා download your video කියලා. මෙන්න download your video කියන කොට ක්ලික් කරලා ඔයාලට පුළුවන් වීඩියෝ එක download කරගන්න. return to editing කියන එකට ගිහිල්ලා පුළුවන් ඔයාලට ආයෙතර editing interface එකට යන්න. ඉතින් මම දැන් මෙතන download your video කියන එකට ක්ලික් කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට thank you for using Pansoid, your download is starting කියලා ඔයාගේ download එක downloading files මෙතන පේනවා downloading කියලා. ඉතින් වීඩියෝ එක download වෙලා ඉවරයි. දැන් අපි බලමු මේකේ watermarks හරි වෙන මොකක් හරි මොනවද තියනවද කියලා අපි බලලා ඉමු. Panda. I got broads in Atlanta. Just to lean the family. Credit cards and the scammers. Getting no licks in the band. Legacy. ඔයාලා දැක්ක ඉතින් watermarks මොකවත් තිබුණ නැහැ මේ intro වීඩියෝ එකේ. ඉතින් ලේසියෙම පුළුවන් අපිට මේ වීඩියෝ එක හදා ගන්න. ඔයාලට මේ සයිට් එකෙන් තවත් මේ විදිහේ බලාගත්ත හැකි intro templates ඔයාලට මෙතන search කරලා ගන්නවා නම් ගන්න පුළුවන්. මේ latestම intros පෙන්නන අය වගේ top ඒවා පෙන්නන ඔය විදිහට ඉතින් මේ කැමති එකකින් ඔයාලට හදා ගන්න පුළුවන්. මේ සේරම ඔයාලට දෙන්නේ free. ඒ කියන්නේ watermarks මොකවත් නැහැ. ඔයාලට phone එකේ gallery එකටම download කරගන්න පුළුවන් කිසිම බාධාවක් නැතුව. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් like එකක් දාගෙන යන්න. මේක වාගේ යාළුවන්ටත් දැනගන්න share කරන්න. ඉතින් එහෙනම් ගිහින් එන්නම් කට්ටිය පරිස්සමින් ගෙවල් වලටලා ඉන්න ඕනි. අනිවාර්යෙන් තාමත් මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි.